අපිට වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම ජීවිතයේ සමහර දේවල් තියෙනවා අපිට වෙනස් කරන්න බෑ. ඒ ජීවිතේ වෙනස් කරන්න පුළුවන් දේවල් වෙනස් කරන්න ලොකු ශක්තියක් ඕන. ඒ වගේම වෙනස් කරන්න බැරි දේවල් එලෙසින්ම බාර ගන්න අපිට ලොකු ධෛර්යයක් ඕන. ඒ විතරක් නෙවෙයි ජීවිතේ වෙනස් කරන්න පුළුවන් දේවලුත් වෙනස් කරන්න බැරි දේවලුත් අතර වෙනස අඳුන ගන්න අපිට මහා ප්‍රඥාවක් ඕන වෙනවා. ජීවිතේ වෙනස් කරන්න පුළුවන් දේවල් වෙනස් කරන්න උන්ගේ ජීවිතේ වෙනස් කරන්න බැරි දේවල් එලෙසින්ම බාර ගන්න උන්ගේ ජීවිත කතා දිග හැරෙන සිරස ලක්ෂපති. හරි, මෙවර අපි කැඳවා ගන්න විශේෂ තරඟ කරුට අපි ආරාධනා කළා මේ වැඩසටහනට එන්න කියලා. එහෙනම් දැන් අපි ඔහුව හඳුනා ගනිමු. මේ තමයි ආකාශා සෙතුම්සා. හලෝ ආකාශා. හායි සර්. ඔයාට කොහමද? හොඳින් වගේම පරිස්සමෙන් ඉන්නවා සර්. එහෙනම් ආකාශා මට කියන්න මේ ආකාශා කියන්නේ කාටද කියලා. එතකොට වැඩේ ලේසි. අම්මගේ මහන්සියෙන් සහ කැපවීම ඒකට වටිනකමක් දෙන්න හිතන තාමත් වැඩමින් ඉන්න චරිතයක්. ඕ. එතකොට ආකාශා ඔයා මේ තරගයට සම්බන්ධ වන්නේ කොහේ ඉඳලාද? ඇක්චුවලි සර් මම මේ තරගයට සහභාගී වන්නේ ගෙදර ඉඳලා. Good morning, children. Today our topic is It's Easy to Pattern. This English pattern is very useful for the future. Dilshani came and told me 5 sentences from It's Easy to Pattern. Okay, sir, I can tell me. Shenya, why are you sad? මොකද මේවා දුකින් වගේ ඉන්නේ? නැහැ මේකයි. අපේම මූණවල් තියෙන නරකම නරක වීඩියෝස් දැන් හැම තැනම දකින්න ලැබෙනවනේ. අපි ඉතින් කාටුන් කැරක්ටර්ස් ලනේ. මේ මොකද ඒ පාරුවත් අඩන්නේ රුමෙත්? මටත් ඒ ෂේන්යා කියපු කතාවට ගොඩක් දුක හිතුණා. ෂේන්යා, don't think about it. අපි කාටුන් කැරක්ටර්ස්ලා තමයි. ඒ වුණත් අපි වගේ ඉගෙන ගන්න හොඳ වීඩියෝස් උත් YouTube එකේම ගොඩාක් දකින්න ලැබෙනවා. ඒවා අඳුන ගන්න සුවිශේෂී ලක්ෂණයක් එහෙම නැද්ද? අයියෝ, මොකද නැත්තේ? දැන් අපිව යොදා ගන්න භාවිතයට ගන්න හොඳම හොඳ ඉගෙන ගන්න වීඩියෝස් කරන YouTube channel එකක් තමයි DS Learning කියන්නේ. ඒ YouTube channel එකේ හඳුන ගන්න සුවිශේෂී ලක්ෂණය තමයි එයාගේ හැම වීඩියෝස් එකකම මුල cover page එකේ මෙන්න මේ logo එක හෙවත් photo එක දකින්න ලැබෙනවා ෂේන්යා. එහෙම කියන්න එපා. දැන් නම් මට ගොඩාක් සතුටුයි. මටත්. I also agree that. මමත් ඒ කතාවට එකඟයි. දැන් ඔන්න ටීචර් එනවා. එහෙනම් දැන් හැමෝම නිශ්ශබ්ද වන්න. ප්ලීස්.